හොඳයි අයබෝවන් අපි මේ වීඩියෝ එක එකතු වෙන්නේ ඔයගොල්ලන්ගේ ඊළඟ පේපර් එකේ මම මොඩල් පේපර් 6 වල MCQ පාර්ට් එක කියන්නේ පාර්ට් 1 හරි ඔයගොල්ලෝ පේපර් එක කරලා වීඩියෝ එකේ ඩිස්කෂන් එක බලන්න අපි ඩිස්කස් කරන්න ආරම්භ කරනවා ඒක බලා ගන්න පුළුවන් ලකුණු 50 අනික මේකේ විශේෂත්වය තමයි මෙච්චර කල් පේපර්ස් පහක් අපි කරා එතකොට මේ පහෙම තිබ්බේ 12 වෙනින් විතරයි මේ තමයි ඔයගොල්ලෝ පළවෙනියට මුහුණ දෙන පේපර් එක මුළු සිලබස් එකෙන්ම ප්‍රශ්න තියෙනවා කොටිම කියනවා 10 වෙනි පාඩමෙන් මම එක MCQ එකක් මෙතෙන්ට ඇතුළත් කරලා තියෙනවා. එකෙන් අපිට ලොකුවට MCQ කොහොමත් එන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ඒ නිසා ඒක ලොකුවට හිතන්න දෙයක් නැහැ. ඒකෙදී සරල කරුණු ටිකක් තියෙන්නේ. සමහරක් වෙලාවට දැන් මේ පාර විභාගෙට නම් එන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන් බලන්න පුළුවන්. ඉතින් ඒක දැන් ගිය පාර නම් 2020 නම් MCQ තිබුණේ නැහැ. MCQ එකක් තිබුණා. හරි. කොහොමද එකකට වඩා අපිට බලාපොරොත්තු වෙන්න බෑ ගොඩක් වෙලාවට උපරිම දෙකයි. කෙසේ හෝ මම ප්‍රශ්නයක් සාකච්ඡා කරන්න තියෙන තැන් වල සාකච්ඡා කරනවා ඒ වගේම බෝඩ් එකේ උත්තර ටිකක් දානවා අහගන්න ඒ වගේම මෙතන සමහරක් වෙලාවට අපැදිලි නම් ඔයගොල්ලෝ අහගෙන ඉන්න අහගෙන උත්තර ටික දාගන්න එතකොට හරි පළවෙනි ප්‍රශ්නේ වෙනවා නිවැරදි තැනුම් මේකකයේ සහිත බහුභාවිකයක් නොවන්නේ එහෙනම් මේක ගැන කියවද්දිම ඔයගොල්ලෝ ටක් ගාලා මතක් කරගන්න ඕනේ ප්‍රධාන කාබනික සංයෝග වල බහු අවයවික සංයෝග මොනවද ඒවා තැනුම් මේකක මොනවද කියන එක ග්ලූකෝසැමයින් අපි දන්නවා නයිට්‍රජන් අඩංගු තැනුම් මේකකයක් එකෙන් හැදෙන සංයෝගය තමයි කයිටින් ඒක හරි රයිබෝනියුක්ලියෝටයිඩ් එකෙන් එක්තුල හැදෙන RNA හරි ග්ලූකෝස් මෝල්ටෝස් හරි ග්ලූකෝස් සෙලියුලෝස් හරි පෙන්ටෝස් හෙමිසෙලියුලෝස් හරි ඒකත් හරි ඒතර ඔක්කොම හරි දැන් තුන්වෙනි එක ග්ලූකෝස් වලින් මෝල්ටෝස් හැදෙනවා ඒක හරි තමයි හැබැයි බහුවවිකය නෙමෙයි මෝල්ටෝස් කියන්නේ බහුවවිකය නෙමෙයි ඒක මේ මොනොසැකරයිඩ් අණුවක් නේ මොනොසැකරයිඩ් ඩයිසැකරයිඩ් බහුවවික කියන්නේ නෑ එහෙනම් උත්තරේ වෙන්නේ 3 මයිටොකොන්ඩ්‍රියාව නොමැත්තේ දැන් මයිටොකොන්ඩ්‍රියාව ගැන ඔයගොල්ලෝ හොඳට දන්නවා වියුපන්දින්න දන්නවා විස්තර කරන්න දන්නවා නමුත් මේ MCQ එකක් කියනවා මයිටොකොන්ඩ්‍රියාව නොමැත්තේ බලමු ඒකට උත්තරේ සංවෘත්තාංශ තියෙනවා සිනිඳු පටල රළු එකක් තියෙන්නේ ඔව් පිට එක සිනිඳුයි කියලා කියන්න පුළුවන් නේ පිට එක රළුයි කියන්න බෑ රළු කියන්නේ අර මතු පිට මෙහෙම පෘෂ්ඨයක් නැහැ හරි මෙහෙම පිටත පටලේ ඇතුළත පෘෂ්ඨය තමයි අර මෙහෙම තියෙන්නේ මියර තියෙන එකනේ මේක අපිට සිනිඳුයි කියන්න පුළුවන් තුන ෆොස්ෆේට් කණිකා එක පැහැදිලිව තියෙනවා ඇතුළේ අභ්‍යන්තරව චක්‍රීය DNA ෆොස්ෆේට් කණිකා තියෙනවා කියලා. පිෂ්ඨ කණිකා නෑ පිෂ්ඨ කණිකා තියෙන්නේ හරිතලාවල චක්‍රීය DNA තියෙනවා උත්තරේ 4. tRNA අණුවක් සම්බන්ධයෙන් අසත්‍ය. ත්‍රිමාණයි හරි. මෙයා ත්‍රිමාණ ව්‍යුහයක් දරනවා මොකද අර විශේෂයෙන් ඔයගොල්ලෝ tRNA වල හැඩය මතක ඇති මෙන්න මේ වගේ හැඩයක් එයා දරන්නේ හරි. කොහොම හැඩයක් දරන්නේ. දල වශයෙන් ඔය වගේ හැඩයක් දරන්නේ tRNA. එතකොට ඒ අනුව ඔයගොල්ලෝ තීරණය කරන්න ඕනේ ඒක කොහොමද කියලා. ඒකේ ත්‍රිමාණ ව්‍යුහයක් එන්නේ ඒක හරි. කුඩාතම RNA වර්ගයේ හරි. ඒකේ අර බහුලතම RNA වර්ගයේ කුඩාතම RNA වර්ගයේ ඒ වගේ තියෙනවා mRNA වර්ගයකම ඒක ගැන පරිස්සම් වෙන්න. ඇමයිනෝ අම්ල සම්බන්ධ වෙන්නේ තුනාන්තයට. ඕලම ඒක හරි. මේ පැත්තේ තමයි තුනාන්තය කියලා අපි කියන්නේ. මේ පැත්ත පහාන්තය. ඇමයිනෝ අම්ල සම්බන්ධ වෙන්නේ තුනාන්තයට ඒ ප්‍රකාශයේ හරි. හරි. එතකොට ඒක හරි. ඊට පස්සේ තනිපට නියුක්ලියික් අම්ල වේ. ඒකත් හරි. RNA වල කොහොමද තනිපට? ද්විපට නෙමෙයි. මෙහෙම DNA නේ ද්විපට වෙන්නේ. කියන්නේ පට දෙකක් තියෙනවා. දාම දෙකක් තියෙනවා. tRNA එහෙම නැහැ. තනිපටයක් තියෙන ඒ එකම අණුව එකම දාමයේ තමයි මේ නැමිලා නැමුම් ඇතිවීම නිසා මේ විදිහේ ව්‍යුහයකට ඇවිල්ලා තියෙනවා ඒනොත් තමන්ගේම දාමයේ අතර අනුපූරක බෂ්මීකරණයකුත් තියෙනවා ඒවත් ඔයගොල්ලෝ highlight කරගන්න ඇති පාඩම් කරද්දී යනවා ඒක තනිපට නියුක්ලියික් අම්ලයක් ඇමයිනෝ අම්ල සම්බන්ධ වෙන්නේ පහාන්තයට ඔව් ඒකත් හරි ඒක වැරදි තුනාන්තයට කියන එක හරි කිව්වේ ඒ කියන්නේ මේ අන්තයට තමයි ඇමයිනෝ අම්ල සම්බන්ධ වෙන්නේ මෙතෙන්ට නෙමෙයි එහෙනම් ඒ ප්‍රකාශයේ වැරදි වෙන්නේ 5 තුන්වෙනි එකට 5 ඊළඟ එක හතරවෙනි ප්‍රශ්නේ අහන්නේ සූනෂ්ටිකයින්ගේ සෛල චක්‍රය පිළිබඳ සත්‍ය වෙන්නේ මොකක්ද කියලා. ඒතර සත්‍ය වෙන්නේ මේකයි.
සියලුම සෛල වල සිද්ධ වෙනවා නෑ එහෙම කියන්න බෑ. සූනස් ටිකෙන් හැම සෛලයක්ම වෙන්නේ නියුරෝන සෛල වල චලචක්‍රයක් වෙන්නේ නෑ. පරතර කලාව හා නොන් ලෙස කලා දෙකකින් නෑ. එහෙම නෙමෙයි වෙන්නේ. හරි. පරතර කලාව හා අනුරණය කියලා නෙමෙයි එන්නේ අන්තර් කලාව හා අනුරණ කලාව කියලා. ඒක වැරදි. සෛලෙහි වර්ධන ක්‍රියාවලිය සිදුවේ ඔව් ඒක හරි. මාතෘ සෛලයට ප්‍රේණික සමාන දුහිතෘ සෛල හතරක් ඇති වෙන සෛල චක්‍රය ගැන කියනකොට දෙකයි. සෛල දෙකයි නැති වෙන දුහිතෘ ඌනනේ තමයි හතරක් එන්නේ. ඒක වෙනම එකක්. ඒක වෙනම අධ්‍යයනය කරන්නේ එකයි. සියලු සූනස්ටිකයින්ට සර්ව සම වේ නැහැ. එම හැම සූනස්ටිකයින්ගේම සෛල චක්‍රය මෙහෙමමයි කියලා කියන්න බෑ. එකිනෙකාගේ වෙනස්කම් තියෙනවා. හරි. ඒ අනුව උත්තරේ වෙන්නේ 3. සත්‍ය වෙන්නේ වර්ධන ක්‍රියාවලිය සිදු වෙනවා. දැන් ශාක සත්ව සෛලවලම සෛල චක්‍රය අපි වෙනස්කම් කතා කරන්නේ. සෛල තලයක් මගින් එනවා. මේ වේදනලියක් ඇති වෙනවා එහෙම කියලා. 5 එන්සයිම් උපස්තර සංකීර්ණය සෑදීමට බලපෑම් නොහැකි. දැන් මේක ටිකක් වෙනස් ආකාරයක ප්‍රශ්නයක්. ඔයගොල්ලෝ දන්නවා මෙහෙම තියෙනවා එන්සයිමයක්. හරි. ඔම එන්සයිමයක් තියෙනවා. එතන මෙන්න මේක අර උපස්තරයේ හැටියට සරව සම නැහැ. ඒතර උපස්තරයේ මේ වගේ තියෙනවා නම් මේ වගේ උපස්තරයක් නම් තියෙන්නේ. ඒතර මේ එන්සයිමෙම එයාගේ ව්‍යුහයට අදාළව එන්සයිම් මේ උපස්තරය ආවයන් පස්සේ එයාගේ සක්‍රීය ස්ථානයේ සකසා ගැනීමක් සිදු කරනවා. ඒතර ඒ අනුව මේ සක්‍රීය ස්ථානයට මෙයා ඇවිල්ලා සම්බන්ධ වීමක් වෙනවා, සීහුම් වීමක් වෙනවා. ප්‍රේරිත සීහුම් යාන්ත්‍රණය විස්තර කරනවා. ඒ අනුව බලපෑ නොහැක්කේ මොනවද කියලා බලමු. පළවෙනි එක තියෙනවා සක්‍රියන ශක්තිය. සක්‍රියන ශක්තිය යම්කිසි බලපෑමක් තියනවද මේකට මේ ක්‍රියාවලියට? නෑ එහෙම එකක් නෑ. සක්‍රියන ශක්තිය අදාළ වෙන්නේ එන්සයිමේ කාර්යභාරයටනේ. හරි. එන්සයිමයක් උපස්තරයක් මෙහෙම බඳවගත්තට පස්සේ තමයි ඒ ප්‍රතික්‍රියාව යම්කිසි ප්‍රතික්‍රියාවක් සිදු වීමට අවශ්‍ය ශක්තිය අඩු කරලා, ඒ කියන්නේ සක්‍රියන ශක්තිය අඩු කරලා දෙන්නේ. ඒක මේ උපස්තර එන්සයිම සංකීර්ණය සෑදීමට බලපානවද? සක්‍රියන ශක්තිය නෑ. අනිත් බලන්න බලපාන හැටි. අණු වල නිවැරදි දිශානතිය. ඔව් නිවැරදි දිශානතියකට අනිවාර්යයෙන්ම මේ අණු දෙක තියෙන්න ඕනේ. මේ පැත්තට ආවට මෙයා බැඳෙන්නේ නැහැ. සහසාධක ඔව් සමහර ඒවා එන්සයිම් උපස්තර සංකීර්ණය හැදෙන්න සහසාධක බලපානවා. අනිවාර්යෙන් සහසාධක අවශ්‍ය වෙනවා සමහර ඒවාට. තරංගකාරී නොවන නිෂේධක. දැන් ගොඩක් ළමයි ඕකත් උත්තරයට ගහලා ඇති. තරංගකාරී නොවන නිෂේධකත් බලපානවා මේ එන්සයිම් උපස්තර සංකීර්ණය හදන්න. මොකද තරංගකාරී නිෂේධක යම් අවස්ථාවක් තිබුණොත් එයා බැඳෙනවා සක්‍රීය ස්ථානයට උපස්තරය බැඳෙන්න දෙන්නේ නැහැ. එනවා මේ එන්සයිම් උපස්තර සංකීර්ණය හැදෙන්න තියෙන හැකියාව අඩු කරනවා තරංගකාරී නිෂේධකයක් තිබුණා. සක්‍රීය ස්ථානයේ කොහොමද අනිවාර්යෙන් බලපානවා. යන උත්තරය වෙන්නේ 5ට 1. ඊළඟට 6 වෙනි ප්‍රශ්නට අපි ගියොත් ප්‍රභා සංශ්ලේෂණයේ ආලෝකය මත රඳාපවතින ප්‍රතික්‍රියාව ගැන අහන්නේ. සෑම විටම PS1 2 පද්ධති සහභාගී වෙන්න ඕනේ නැහැ. PS1 තියෙද්දිත් වෙනවනේ තනියම. වායු වල ඔක්සිජන් නැති විට පමණක් ATP නෑ. ඒ ඔක්සිජන් තියෙන ශ්වසනයේදී අදාළ වෙන එකක්ද? PS එක පමණක් ඇති විට රේඛීය ඉලෙක්ට්‍රෝන නෑ. චක්‍රීය ඉලෙක්ට්‍රෝන ගලනය PS එක පමණක් ඇති විට සිද්ධ වෙනවා. NADP රිඩක්ටේස් මගින් NADP ඔක්සිහරණයට දායක වේ. හරි. ජලයේ විච්ඡේදනයෙන් O2 H2O සහ ඉලෙක්ට්‍රෝන නෑ. O2 H+ වෙන්න ඕනේ. H2O හැදෙන්නේ නෑනේ. උත්තරේ 6ට 4. C4 පතේ ගැන අහනවා. ඒකේ RUBP කාබොක්සිලේස් ඔක්සිජනේස් එන්සයිම් ඒ කියන්නේ රුබිස්කෝ එන්සයිම් දැන් දෙන්න පුළුවන් එක එක විදිහට. හරි රුබිස්කෝ කියලා ඔයගොල්ලෝ පාඩම් කරලා ඉන්නවා. මේ මොකද්ද කියලා බලනවා ඊට පස්සේ. එහෙනම් හැම දෙයක්ම පාඩම් කරගන්න ඒ අවශ්‍ය කරන ඔළුවේ තියාගන්න. සහභාගී නොවේ කියලා කියන්නේ රුබිස්කෝ සහභාගී වෙන්නේ නැද්ද C4 වලදී? වෙනවා. ඇයි? කලාපෝපු සෛලේ RUBP ඉන්නවනේ. ඒක වැරදි. ඉහළ CO2 සාන්ද්‍රණයක් කලාපෝපු සෛල තුල පවතී. ඒක හරි. තුන්වෙනි එක වැරද්ද බලන්න PEP CO2 ප්‍රතික්‍රියාණය කර අස්ථායී ඔක්සලෝ ඇසිටේට් සාදයි. ඒකේ වැරදි දෙකක් තියෙනවා. එකක් තමයි CO2 ප්‍රතික්‍රියාණය කරනවා කියන එක. PEP වලින් ඔක්සලෝ ඇසිටේට් හැදෙනවා ඒක හරි. එහෙනම් අපි පළමු C4 පතේ පළමු ස්ථායී ඵලය කියලා හොත් ඔයගොල්ලෝ මොකද්ද කියන්නේ? ඔක්සලෝ ඇසිටේට්. කාබන් 4ක සංයෝගය කියන්නේ ඒකනේ C4 කියන්නේ. හරි? මේක. එතකොට C4 පතේ පළමු ස්ථායී ඵලය කියලා ඔක්සලෝ ඇසිඩේට් මේකට අස්ථායී කිව්වොත් හරියනවද නැහැ මේක ස්ථායී. PEP CO2 ප්‍රතිග්‍රහණය කරනවා කියන එකත් වැරදි කියලා කිව්වයි. මෙයා ප්‍රතිග්‍රහණය කරන්නේ ඇත්තටම CO2 නෙමෙයි බයිකාබනේට්. ඒ යනවා ඒ ප්‍රකාශය කොහොමද වැරදි තුන.
4 ඔක්සලෝඇසිටේට් කලාපකෝප සෛල තුලදී පයිරුවේට් බවට බිඳ වැටෙනවා. නෑ. කලාපකෝප සෛල ඇතුළට යන්නේ ඔක්සලෝඇසිටේට් නෙමෙයි මැලේට්. ඔක්සලෝඇසිටේට් වඩා ස්ථායි මැලේට් බවට පත් වෙනවා. ඊට පස්සේ එයා තමයි ගිහිල්ලා පයිරුවේට් වෙන්නේ. ඒ ප්‍රකාශයත් වැරදි. 5 පළමු CO2 ප්‍රතිග්‍රාහකයා කාබන් 5ක සංයෝගයකින් නෑ කාබන් 3යි. මේ යන්නේ පළමු CO2 ප්‍රතිග්‍රාහකය. එයා කාබන් 3යි PEP ෆොස්ෆොයිනෝල් පයිරුවේට්. එන උත්තරේ වෙන්නේ එකට 7ට 2. ක්‍රෙබ්ස් චක්‍රය පිළිබඳ අසත්‍ය වෙන්නේ සෛලීය සුසනයට දැන් ප්‍රශ්නයම වෙන්නේ ස්වායු තත්ත්වයටදී පමණක් සිදුවේ හරි ප්‍රධාන ඵලයේ සිට්‍රික් අම්ල නිසා සිට්‍රික් අම්ල චක්‍රය හරි සිට්‍රේට් මගින් ඔක්සලෝඇසිටේට් පුනර්ජනනය කරයි. ඔය එකත් හරි මොකද ඔයගොල්ලෝ දන්නවා මෙහෙම ඇසිටයිල් කාණ්ඩය එනවා. ඇසිටයිල් කාණ්ඩය ලබා ගන්න කවුද? ඔක්සලෝඇසිටේට්. ඒ ලබාගෙන එයා මොකක්ද හදන්නේ? කාබන් 6ක සිට්‍රේට් ඊට පස්සේ අපහු ඔක්සලෝඇසිටේට් හදන එකයි කරන්නේ. 3 හරි. එක් පයිරුවේට් අණුවකට FADH2 එක් අණුවක් හැදෙනවා. ඔව්. එක් FADH2 අණු දෙකක් හැදෙන්නේ ග්ලූකෝස් අණුවකට. ග්ලූකෝස් අණුවකින් පයිරුවේට් දෙකක් එනවනේ ඒ නිසා. ඔක්සලෝඇසිටේට් මගින් පයිරුවේට් ප්‍රතිග්‍රහණය කර සිට්‍රේට් සාදයි. ඔක්සලෝඇසිටේට් මගින් මේ තියෙන මේ අන්තසටහනේ ඔක්සලෝඇසිටේට් මගින් ප්‍රතිග්‍රහණය කරන්නේ කවුද? පයිරුවේට් නෙමෙයි ඇසිටයිල් කාණ්ඩය. පයිරුවේට් ඔක්සිකරණ ප්‍රතික්‍රියාවේදී හැදෙන ඵලය තමයි ඔක්සලෝඇසිටේට් ප්‍රතිග්‍රහණය කරන්නේ. යනු පස්වෙනි ප්‍රකාශය තමයි වැරදි වෙන්නේ 8 වෙනි එක. සිදුවීම් අනුපිළිවෙල නිවැරදි අනුපිළිවෙල. ඒ කියන්නේ මුලින් ඉඳලා නිවැරදි අනුපිළිවෙල කොහොමද තියෙන්නේ කියලා මෙතෙන්දී අහනවා. මේකදී ඕගොල්ලන්ට දල වශයෙන් හරි කාලවකවානු පිළිබඳ පොඩි අවබෝධයක් තියෙන්න ඕන. ඉතින් ඒ නැත්තත් දල වශයෙන් හිතලා මේකට උත්තරයක් ගන්න බැරි නැහැ. බලන්න මුලින්ම මුල්ම සිව්පාව බිහිවීම. සිව්පාව කිව්වහම ටිකක් ළඟදීනේ නේද? සිව්පාව කිව්වම නේද? කෝඩේටා වල ටිකක් දියුණු වර්ගය සිව්පාව කියන්නේ. ඒතර එන්න ඒක ටිකක් ළඟදී වෙච්ච එක. ස්පොන්ජින් ඒක සෑහෙන ඈත වෙච්ච එක. ස්පොන්ජින් කියන්නේ සත්ත්ව වංශවල ඔය සිලින්ඩරේටාවන්ට කලින් කට්ටියනේ ස්පොන්ජින්. ඒක ටිකක් සෑහෙන ඈත මේ සිව්පාවට සාපේක්ෂව ගොඩක් ඈත. පළමු ප්‍රොටිස්ටාවන් ආයන ගොඩාක් ඈත. පළමු ප්‍රොටිස්ටාවන් කියන්නේ ශාක ඇති වෙන්න කලින් හරි පළමු ප්‍රොටිස්ටාවන් කියපුවම එයා ගොඩාක් කලින් හරි මේ දෙන්නට වඩා ඒක දෙන්න කලින් AB දෙන්නට වඩා ගොඩක් කලින් ඊට පස්සේ සතුන් භෞමික ඝනාවාසය කරනවා. එහෙනම් දැන් පිළිවෙල හදාගත්ත එකේ දල වශයෙන් හිතලා වුණත් ඕගොල්ලන්ට C තමයි ඉහළම එක්කෙනා. ඒතකොට C ඊළඟට කවුද? ස්පොන්ජින් බිහිවීමද සතුන් භෞමික ඝනාවාසීකරණයද? ස්පොන්ජින් බිහිවීම. මොකද සත්ත්ව වංශවල මුල්ම සමාජිකයෝ තමයි ස්පොන්ජින්. ඒගොල්ලෝ බිහි වෙලා ඉන්න බෑ භෞමික ඝනාවාසය හදන්න. එහෙනම් C B D A කියලා එන්නේ. C B D A උත්තරේ වෙන්නේ 2 ඒකට 9ට 2 වෙන්නේ මේ කාලවක අණු ගත්තොත් මුල්ම මේකෙදී 1.2 බිලියන් years ago ඊළඟට මෙතනදී මිලියන අවුරුදු මිලියන B වලට 700යි D වලට අවුරුදු මිලියන 500යි 365ක් වගේ ඒ වලට ඒවා පැහැදිලිව පොතේ තියෙන ඒවා ඔක්කොම හරි උත්තරේ 2 සැකරොමයිසිස් කියලා කියන වෙන විදිහකින් හඳිනවා ඊස්ට් ගැන අසත්‍ය අවශෝෂක විෂම පෝෂී හරි පිළියෙල පටල ලිපිඩ ශාකනයේ නොව හයිඩ්‍රෝකාබන් දරයි. ඔව් මෙයා සූනාස්ටික අධිරාජධානයට මේක අදාළයි. ඒක හරි. කයිටින් සහිත සෛල බිත්ති දරයි. ඔව් දිලිරයක් නේ. හරි. ලිංගික අලිංගික ප්‍රජනන ක්‍රම දරයි. හරි. අංකුරණය මගින් අලිංගික වෙනවා. ලිංගික ප්‍රජනන ජන්මාණු හදලත් වෙනවා. බීජාණු හරි. කශිකාදර බීජාණු නිපදවයි නෑ. කශිකා දරන්නේ නෑ. සැකරොමයිසිස්. යන උත්තරේ 5. සත්ත්ව වංශය පිළිබඳ නොගැලපෙන්නේ අහනවා ආත්‍රපෝඩා ඛණ්ඩිත ස්නායු රැහන්. හරිනේ. එකනොඩර්මේටා ඇතමුන් ශීර්ෂණය දරයි නෑ වැරදි. කිසිම කෙනෙක් එකනොඩර්මේටා වල ශීර්ෂණය දරන්නේ නෑ. කුඩාට උත්තේ 2. අනිත් ටිකක් බලමු ප්‍රතිහෙමින්තේස්ලා ශාකනයේ වාමාශ වාහිනී කුහරයේ හරි මේ පරපෝෂී කට්ටිය දරනවා. හරි. ඇනලිඩා ශ්වසනයට ආධාර වන අංශපාදිකා වල එක්තරා ආකාරයක් චලනය අනික ශ්වසනය. සංචරණය හා ශ්වසනය. නෙමටෝඩා දේහ බිත්තිය හරහා සරල විස්තරණයෙන් ශ්වසනය කරයි. ඔව්. මොකද ශ්වසන පද්ධතිය මුලින්ම ආවේ ඇනලිඩාවන්ට. කොන්ඩ්‍රික්ටියස් ඔස්ටික්ටියස් වෙනස්කමක් නොවන්නේ කියන සමානකමක් වෙන්නේ. පෞච්ච වරලේ ස්වභාවය නෑ දෙන්නගේ වෙනස්. ආවරණ වූ කොරල වල ස්වභාවය වෙනස්. බාහිර සංසේචන පමණක් නෑ කොන්ඩ්‍රික්ටියස් අභ්‍යන්තර පමණයි.
ජලක්ලෝම මගින් ශ්වසනය ඔව් එක හරි. ජලක්ලෝම විවෘතද ආවරණය වෙලාද කියන එක නෙමෙයි මෙතන කියන්නේ ජලක්ලෝම මගින් ශ්වසනය කිරීම. ඒක දෙන්නම ශ්වසනය කරන්නේ ජලක්ලෝම මගින් තමයි. යන උත්තරේ 4 සැකිල්ල කොහොමත් කාටිලේජයි අස්තිමයයි වෙනස. ශාක පටක පිළිබඳ අසත්‍ය. අපිචර්මයේ පූරක පටක පද්ධතිය ඇත්ත එතනින්ම අසත්‍යක තේරෙනවා. අපිචර්මයේ ඇත්තනේ චර්මීය පටක වලට උත්තරේ 1. අනිත් එකේ ලොකු ගැටලුවක් නැහැ. ස්තිලෝකෝනාස්තර අපිට ශාකන්දේ සනාල කලාප ජීවි සෛල අන්තර්ගත වෙනවා. හරි. සනාල කලාප වල ජීවි සෛල අන්තර්ගතයි. වල්ක එම්බියම් පාර්ශ්ව විභාජක හරි. ඒවා ලොකුට පැහැදිලි කරන්න දෙයක් නැහැ. මේ රූපයෙන් දැක්වෙන්නේ. ඉතින් මේ රූපය ටක් ගාලා ඔයගොල්ලන්ගේ ඔළුවේ තියෙනවා නම් මොකද්ද මේ රූපය කියන එක පැහැදිලිවම අර තාරකාකාර හැඩති සනාල කලාප තියෙනවා. ඊට පස්සේ මූලකේශත් පොඩ්ඩක් විතර පැහැදිලි වෙනවා. ඉතින් එක දවසකට ද්විබීජපත්‍රි මුලක් මේ දකින්න. සිම්ප්ලාස්ට පතේ අපොප්ලාස්ට සිම්ප්ලාස්ට පටලහරා පත තුනෙන් සිම්ප්ලාස්ට පතේ ගැන අහනවා. අඩුම ප්‍රතිරෝධය නැහැ. ඒ අපොප්ලාස්ට ද්‍රව්‍ය වර්ණීයව ඇතුල් කර ගැනීමක් සිදු වෙනවා. ඔව්. කලයක් නෙජ වර්ණීයව තමයි අතෝරගන්නේ. ඕන තරම් ඔක්කොටම එන්න දෙන්නේ නැහැ. එන උත්තරය වෙන්නේ 2. අනිත් එක බැලුවොත් නැවත නැවත පටලහරා ද්‍රව්‍ය ගමන් කරන්නේ පටලහරා පරිවාහනයේදී සිම්ප්ලාස්ට එකේදී එකපාරක් පටලහරා ඇතුල් වුණාම ඊට පස්සේ ප්ලාස්ම බන්ධ හරහා තමයි ආය යන්නේ. අන්තර්චර්මය අවහිර වෙන්නේ නැහැ. සක්‍රිය පරිමාණයෙන් ද්‍රව්‍ය පරිමාණයක් එම් වෙන්නේ නැහැ. මොකද ප්ලාස්මා අන්ධාරා ඉඳ තියෙනවනේ යන්නේ. හරි. 16 වෙනි ප්‍රශ්නේ හොඳ ප්‍රශ්නයක්. ගොඩක් වෙලාවට මේ අර ශාක වල තියෙන මූලද්‍රව්‍ය අවශ්‍ය කරන මූලද්‍රව්‍ය වල වගුව ඔයගොල්ලෝ හොඳ අවබෝධයක් තියාගන්න ඕනේ. සියල්ල ඒ විදිහටම පාඩම් කරන එක අමාරු වෙයි. නමුත් ඒ වගුව නැවත නැවත පරිශීලනය කරනකොට මේ පිළිබඳව නිකන් හුරුවක් වෙනවා. ඊට පස්සේ හුරුවෙන් වගේ ඔයගොල්ලන්ට උත්තරයක් ගහගන්න, ලියාගන්න හැකියාව ලබා ගන්න ඕනේ අඩුම ගන්න. ඒ අනුව පළවෙනි එක හරි. සල්ෆර්, සල්ෆේට්, ලපටි පත්‍ර වල හදිතක්ෂය එක හරි. දෙවෙනි එකේ ආකාරය වැරදි. N3- එහෙම කියලා එකක් නෙමෙයි තියෙන්නේ. ඒක නයිට්‍රේට් එහෙම නැත්නම් ඇමෝනියම් හරි. NO3- හරි එහෙම නැත්නම් NH4+ හරි. මේක මේ සංයෝගය හරි වුණාට එහෙම අවශෝෂණය කර ගැනීමක් වෙන්නේ නැහැ. යනවා B වැරදි කියලා අපිට ගන්න වෙනවා. ප්‍රතිඵලය හරි. කොපර් වල ඒක හරි. කොපර් සියු ධන මුල් වල වර්ධනය බාල වීම යනවා A හා ලක්ෂණය නිවැරදි අනුපිළිවෙලින් දැක්වෙන්නේ කියලා තියෙන්නේ. ඒ අනුව A හා C. ඒතර උත්තරය වෙන්නේ 3. හරි. 16ට උත්තරේ 3. බීජ සුප්තතාව දිරිගැන්වීමට අදාළ ශාක වර්ධක යාමකේ බීජ සුප්තතාව කියන්නේ නිකන් නිෂේධන ක්‍රියාවලිය යන බීජය පැලවෙන්නේ නැහැ. එහෙනම් ඒක දිරිගන්වන එක තමයි ඇබිසිසික් අම්ලය. 7. ශ්වාන් සෛල දකින්න පුළුවන් පටකය, ස්නායු පටකය, ඒ වගේ ඒවා කෙලින්ම උත්තර ගහගෙන යන්න පුළුවන් ඒවා. මොකද නියුරෝන සෛලවල අපි දන්නවා අක්ෂණය වට ඇතිලා මයිලින් කොපු හදන්නේ මේ ශ්වාන් සෛල. අක්මා අනුකණ්ඩිකාව පිළිබඳ අසත්‍ය. මේ වගේ ඒවා ටිකක් හිතලා උත්තර ගන්න ඕනේ ඒවා. අක්මාවේ කෘත්‍ය මේකක එක හරි. මේකකේ තමයි අනුකණ්ඩිකාව. හෙපටොසයිට ස්තම්භ දෙකක් අතර අක්මා කෝටරාබ ඇත. මතක් කරලා බලන්න මෙහෙම මධ්‍ය සිරාව. කොහොම තියෙනවා මධ්‍ය සිරාව මැද මේ මධ්‍ය සිරාව තියෙනවා. ඊට පස්සේ මම එක තැනක් අඳින්නම්. මෙහෙම හෙපටොසයිට සයිලෝම තියෙනවා. මෙන්න මෙහෙම. මේවට අපිට මේ එකකට අපිට කියන්න පුළුවන් ස්තම්භ යුග ස්තම්භයක් කියලා. හරි. ස්තම්භයක්. ඊට පස්සේ මෙන්න මෙහෙම ආයෙ තව ස්තම්භයක් තියෙනවා. මෙන්න මෙතන තමයි යාකෘතික ප්‍රතිහාර ශිරා ශාඛාවත් ඒ වගේම ආකෘතික දමන ශාඛාවක් තියෙනවා. මේකට තමයි එතකොට මේ වෙන රුධිරය මුදා හරින්නේ. හරි. මෙන්න මේ ප්‍රදේශය තමයි අක්මා කෝටරාබයක් කියලා කියන්නේ. ඒ අනුව ඕගොල්ලන්ට පැහැදිලි වෙන්න ඕනේ ස්තම්භ යුගල් දෙකක් අතර තමයි කෝටරාබ තියෙන්නේ. මෙතන කියන්නේ ස්තම්භ දෙකක් අතර කියලා. මේ ස්තම්භ කියන්නේ මේවා. ඒතකොට ස්තම්භ දෙකක් අතර තියෙන්නේ මේක. ඒක පිත්තනාලිකාව. ස්තම්භ යුගල් දෙකක්. ස්තම්භ යුගලක් මේ තියෙන්නේ. ඒ වගේ යුගල් දෙකක් අතර තමයි කෝටරාබේ තියෙන්නේ. එහෙමයි හරි වෙන්න ඕනේ. මේක තියෙන්නේ ස්තම්භ දෙකක් අතර. එහෙනම් ඒක වැරදි. ඒතර උත්තරේ එන්නේ 19ට 2.
අනිත් හරි කොටරාප වලට යාපෘතික ප්‍රතිහාර ශිරාව සහ දමන ශාඛාව විරුද්ධ වෙනවා. මධ්‍ය ශිරාව වලින් එකතු වෙලා යාපෘතික ශිරාව හදනවා. ඒක හරි කොටරාප ආස්තරණයේ කූපර සෛල තියෙනවා. මේ අතරින් රුධිරය දැන් ගමන් කරනකොට මේවා තියෙන විශේෂිත වූ කූපර සෛල තියෙන විශේෂය මගින් ඒවත් මහා භක්ෂණ වගේ සෛල ඒවා ඉන්න ශුද්ධ ජීවනාගේ අධිග්‍රහණය කරනවා. 20 ගැස්ට්‍රීන් හෝමෝනය හොඳින් නිදහස් වීම උත්තේජනය වෙන්නේ. ඒකත් ඔයගොල්ලෝ කියවලා තියෙනවා නම් ඒ හරි තැන ඔයගොල්ලන්ට අවබෝධ කරගන්න පුළුවන් වෙනවා. නැත්නම් මේක යන්තම් මතකෙන් බෑ. ඒක එන්නේ උත්තරේ 3. ආමාශය බිත්තිය ඇදීම. ආහාර නිසා ආමාශය බිත්තිය ඇදීම සිදු වෙන්න ඕනේ ගැස්ට්‍රීන් ස්‍රාවය වෙන්න. උත්තරේ 3. පුප්පුෂීය ශිරාව. ඔයගොල්ලෝ දන්නවා හෘදයෙන් යන ධමනිය, ඒ කියන්නේ රුධිරය එළියට යන ධමනිය, සංස්ථානික ධමනිය හා පුප්පුෂීය ධමනිය. ඊට පස්සේ හෘදයට එන ප්‍රධාන ධමනියෙන් මේ ශිරාව වෙන්නේ අදර මහා ශිරාව, උත්තර මහා ශිරාව සහ පුප්පුෂීය ශිරාව. ඒ අනුව පුප්පුෂීය ශිරාව මොකද්ද කරන්නේ? වම් කර්ණිකාව වෙත පැමිණෙන්නේ නැහැ. වම් කර්ණිකාවෙන් පිට වෙනවා. හරි. වම් කර්ණිකාව වෙත පැමිණෙන්නේ අදර මහා ශිරාවත් උත්තර මහා ශිරාවත්. දකුණු කර්ණිකාව වෙත තමයි එන්නේ. එතකොට ඒක උත්තරයට ගන්න පුළුවන් 3. එයා ගේන්නේ පෙනහැල්ලේ ඉඳලා අරගෙන එනවනේ. ඒ කියන්නේ ඔක්සිජන් වලින් සංතෘප්ත රුධිරය තමයි ගේන්නේ. ඒකට ඔක්සිජන් හීන වෙන්නේ නැහැ. හෘදය නිවත රුධිරය ගමන් කරා ඒ වැරදි. ඊට මේ රෝග සහ නොගැලපෙන්නේ 22 අහනවා මෙහෙම. මන්දාතතිය අධික ලුණු පරිභෝජනය. නෑනේ. ඒ අර්ධාතතිය. ආඝාතයේ ඇන්ජයිනා නෑ. ඇන්ජයිනා එන්නේ හෘදයාබාධ සඳහා. අධ්‍යාතතිය ඩෙන්ගු රක්තපාත වුණා නෑ. ඒක මන්දාතතියයි. හෘදයාබාධ ක්‍රියාශීලී ජීවන පැවැත්ම නෑ. ක්‍රියාශීලී වුණාම හෘදයාබාධ දෙන්නේ නෑ. ක්‍රියාශීලීත්වය අඩු වුණාම තමයි හෘදයාබාධ දෙන්නේ. थ्रोम्बोसिस एथेरोस्क्लेरोसिस एक उत्तरे 5 ආශ්වාස ප්‍රාශ්වාස යාමනට දායක නොවන්නේ කෙලිම උත්තරේ ගන්න පුළුවන් හයිපොතැලමස් ආශ්වාස ප්‍රාශ්වාස යාමනට දායක වෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට දැන් මොළේ මැරුණු කෙනෙක්ගේ ආශ්වාස ප්‍රාශ්වාසය සිද්ධ වෙනවා. මේ හෘදය සිද්ධ වෙනවා. ඒකට හේතුව පූර්ව මොළයේ කොටස් ඒකට අදාළ වෙන්නේ නැති නිසා. T වසසයිල ප්‍රතිශක්තිය පාඩමේ අනුවර්තී ප්‍රතිශක්තිය T හා B සෛල වල පැහැදිලිව අපි ඒ පාඩමේ කරලා තියෙනවා. සොෆ්ට්වෙයාර් පාඩමේ වීඩියෝ එකක් නැති අරගෙන බලන්න. ඒකේ බලමු මොනවද හරි කියලා. හියුමරෝල් ප්‍රතිශක්ති ප්‍රතිචාර නෑ. ඒ B සෛල වලට අදාළ එකක්. Y හැඩති ප්‍රතිදේහ ජනක ප්‍රතිග්‍රාහක දරන්නේ B සෛල. T වසසයිල සමග එක්ව ක්‍රියා කරයි. ඔව්. මොකක් හරි ආක්‍රමණයක් ආපුවම T B එකට එකතු වෙලා ඒකට විරුද්ධව ක්‍රියා කරනවා. හරි. පක්ෂ විපක්ෂ කියලා නෑ. හරි. දෙකම එකට එකතු වෙලා ක්‍රියා කරනවා. යන උත්තරේ 3. ක්ලෝන ඇති කර ගැනීම සිදු නොකරයි නෑවැරදි ඇති කර ගන්නවා. ද්විතීයික ප්‍රතිශක්ති ප්‍රතිචාරات ඇති කරනවා. ඊළඟ මුත්‍රා සෑදීම ගැන අහනවා. වෙන්න පුළුවන් දේ ගැන සත්‍යයක තමයි ඔයගොල්ලෝ තෝරන්න ඕනේ. විදුර සංවලිත නාලිකාවේදී ජලය සක්‍රීය ප්‍රතිශෝෂණය වෙනවා නෑ. ජලය කොහෙදවත් සක්‍රීය ප්‍රතිශෝෂණය වීමක් වෙන්නේ නෑ. මෙතන තියෙනවා H+ හා ඇමෝනියා සක්‍රීය පරිවහණයෙන් ඒක වැරදි. ඇමෝනියා අක්‍රීය. H+ සක්‍රීයයි හැබැයි ඇමෝනියා අක්‍රීයයි. ප්‍රාස ප්‍රෝටීන ඇමයිනෝ අම්ල ගුච්චික පෙරණයට පෙරීම සිදු නොවේ. නෑ ඇමයිනෝ අම්ල පෙරෙනවා. ප්‍රාස ප්‍රෝටීන පෙරෙන්නේ නැහැ. හැබැයි ඇමයිනෝ අම්ල පෙරෙනවා. පෙරිලා ආයේ ඒවා ප්‍රතිශෝෂණය වෙනවා ඔක්කොම. පෙරෙන්නේ නැහැ කියන්න බෑ. ආරෝහණ බාහුවෙන් නික්මන පෙරණය වඩා සාන්ද්‍ර වේ. අන්න ඒක පොඩ්ඩක් අපි බලන්න ඕන. මෙන්න එනවා එල්ලේ පුඩුව. එල්ලේ පුඩුවේ මේක අවරෝහණ. පල්ලෙහාට එන එක අවරෝහණ, උඩට යන එක ආරෝහණ. ආරෝහණ බාහුවෙන් යන එක වැඩි සාන්ද්‍ර වෙන්නේ නැහැ. හරි. මෙයා තනුක වෙනවා. මෙතනින් එළියට එනවා. ඒ කියන්නේ විදුර සමලිත නාලිකාවට එන එක තනුකයි. ඒකට හේතු වෙන්නේ අවරෝහණ බාහුවේදී යම්කිසි ජලය ප්‍රතිශෝෂණයක් වෙලා මෙතෙන්දී මේ ආරෝහණ බාහුවට එන පෙරණය සාන්ද්‍ර බවෙන් යුක්තයි. හැබැයි ආරෝහණ බාහුව තුලදී ජලය ප්‍රතිශෝෂණයක් වෙන්නේ නැහැ. ඒ වගේම මෙතෙන්දී අයන සෝඩියම් අයන වගේ අයනවල ප්‍රතිශෝෂණයක් වෙනවා. ඒ අනුව අයන ඉවත් වීමත් ජලය ඉවත් වීමත් නිසා සාපේක්ෂව තරලයේ තනුක වෙනවා. පස්වෙනි එක තමයි ඒක උත්තරේ වෙන්නේ අවිදුරු සංවලිත නාලිකාවේදී බයිකාබනේට් ප්‍රතිශෝෂණයෙන් දේහ තරල pH තුලිතය පවත්වා ගන්නවා. ඒක එහෙමම තියෙන වාක්‍යයක් මම දැම්මේ. ඒක හරි 5. ඊට පස්සේ ස්නායු පද්ධතිය ගැන අහනවා. දැන් ඔන්න 13 ශ්‍රේණියට පැන්න. අනුවේගී ස්නායු සුෂුම්නාවෙන් හා කපාලයෙන් ආරම්භය නෑ. අනුවේගී ස්නායු සුෂුම්නාවෙන් පමණයි ආරම්භ වෙන්නේ. ඒක රූප සටහන බලුවොත් ඔයගලන්ට පැහැදිලි වෙනවා. පොතේ තියෙන.
අපවාහී නියුරෝන මගින් සංවේදන ප්‍රතිග්‍රාහක වලින් එන සංවේදන ලබා ගනී නෑ සංවේදන ලබා ගන්නේ අභිවාහී වලින්. සිනිඳු පේශි පාලනයේ ස්වයං සාධක ස්නායු පද්ධතිය සිදුවේ. ඔව් ඒක හරි. 3. මධ්‍ය ස්නායු පද්ධතිය කපාල ස්නායුවත් නෑ. මධ්‍ය ස්නායු පද්ධතිය ආයත් වෙන්නේ ඔන්ලි මොලේ සහ පිසුනාව පමණයි. ප්‍රත්‍යානුවේගී පද්ධතිය ශක්ති උත්පාදන ක්‍රියා ආරම්භ කරයි නෑ ඒ අනුවේගී පද්ධතිය. 27 මානව චර්මයේ නොමැත් මේ චර්මයේ හරි අප චර්මයේ නෙමෙයි චර්මයේ නොමැත්තේ උත්තරේ වෙන්නේ මෙලනොසයිට් 4. ඒවා තියෙන්නේ කොහෙද? අපි චර්මයේ. හරි. මෙම ස්තර දෙකකට තියෙන්නේ මේ තුනී අපි චර්මයේ සහ චර්මයේ. ඒතර මේ අපි චර්මයේ ගැඹුරුම ස්තරය තමයි මෙලනොසයිට් කියන්නේ. ජනක ස්තරය ඒ කියන්නේ ඒක මෙලනොසයිට් විතරක් තියෙනවා කියන එක නෙමෙයි. මේකේ තනින් තනට තමයි මෙලනොසයිට් සෛල කොහොම තියෙන්නේ. යනවා ඒකට උත්තරේ 4. රුධිර වාහිනිය තියෙනවා මර්කර් මඩල කියන ප්‍රතිග්‍රාහකයක්. සිනිඳු පේශි තියෙනවා රෝම උද්ගාමක පේශි. හරි. වසා වාහිනිය ඒවා තියෙනවා. ඊට පස්සේ ශුක්‍රාණු ජනනයේදී ඌනණය සිදුවන්නේ. කෙලින්ම ඔයගොල්ලන්ගේ මතකයේ මේ අහන්නේ. කෙලින්ම මතකය. කෙලින්ම ඔයගොල්ලන්ට ගන්න පුළුවන් උත්තරේ 2. ප්‍රාථමික ශුක්‍රාණු සෛල වලින් ද්විතීයික ශුක්‍රාණු ඇතිවීමේදී උත්තරේ 2. 29ක් හොඳ ප්‍රශ්නයක්. මේක අවධානය ගන්න මේ ටික හොඳට පාඩම් කරගන්න වගුවක් වගේ ගහලා හොඳට පාඩම් කරගන්න බලන්න භ්‍රූණ එයාගේ ලක්ෂණ වලින් දෙවන ත්‍රිමාසිකයට අදාළ ලක්ෂණ වෙන්නේ. ඒක හෘද ස්පන්දනය ආරම්භ වෙන්නේ කොයි එකේද? පළවෙනි ත්‍රිමාසිකයේ. දිග 10 cm වෙන කොහෙවත් අවස්ථාවක් නැහැ. පළමු ත්‍රිමාසිකයේදී දිග වෙන්නේ 5-7 cm. ඒ වැරදියක් ගියා මෙතන දීලා තියෙනවා. ඉතා ක්‍රියාකාරී වීම එක හරි. දෙවෙනි ත්‍රිමාසිකයේදී ඉතා ක්‍රියාකාරී වෙනවා. තුන්වන ත්‍රිමාසිකයේදී ක්‍රියාකාරී බව අඩු වෙනවා. ඒක මොකද ලෙඩ වෙලා නැහැ. ඉඩමදි වෙලා. يعني දෙවෙනි ත්‍රිමාසිකයේදී හොඳට ඉඩ තියෙනවා ගර්භාෂය තුල. ඒ නිසා ඉතා ක්‍රියාකාරී. පද්ධති සම්පූර්ණ විකසනය වීම හරි. ඒකත් දෙවෙනි එකට අදාළයි. දිග 30 cm හරි. ඒකත් හරි. පද්ධති සම්පූර්ණයෙන් ක්‍රියාකාරී වීම නැහැ. ඒක වෙන්නේ තුන්වෙනි එකේදී. පද්ධති සම්පූර්ණයෙන් ක්‍රියාකාරී වීම වෙන්නේ තුන්වෙනි ත්‍රිමාසිකයේදී. ප්‍රධාන අවයව ජනනය ආරම්භ වීම පළවෙනි ත්‍රිමාසිකයට අදාළ එකක්. කියන උත්තරය වෙන්නේ C D E. උත්තරේ 1. 30. ආක්ෂක සැකිල්ලට අයත් අස්තියක් නොවන්නේ එළිම උත්තරේ ගන්න පුළුවන් 4 අක්ෂක ආස්තිය. මෙන්ඩලී ප්‍රවේණියට පටහැනි ප්‍රකාශය මොකද්ද? ලක්ෂණය තීරණය කරන ඇලීල යුගල් විදිහට තියෙනවා හරි. සම විටම ප්‍රමුඛ ඇලීලේ මගින් නිලින ඇලීලේ සම්පූර්ණව යටපත් කරයි හරි. මෙන්ඩලීය ප්‍රවේණියට අදාළව හරි. ඒකාංග මුහුමේ F2 ප්‍රජනිතයේ ප්‍රවේණි දර්ශන අනුපාතය 1:2 1 වේ. ඒකාංග මුහුමේ F2 3ට 1යි. නෑ මෙහෙමනේ එන්නේ. ඔන්න මම මෙතනින් පටන් ගන්නවා මේ වගේ ඒවා දෙකක් එක්ක මුහුම් කරාම ලැබෙන ප්‍රජනිතය මෙහෙමයි. capital T simple t capital T simple t simple t simple t කියලා මෙන්න මේ වගේ ප්‍රජනිතයන් ලැබෙන්නේ. එතකොට උස්ස මිටි. ඒ අනුව අපි 3ට 1යි කියලා දාන්නේ රූපානුදර්ශ අනුපාතය කියන එක ඔයගොල්ලෝ විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. මෙතෙන්දි ප්‍රවේණදර්ශ අනුපාතය ගැන වැඩි කතා බහක් නැති වුණාට ඒක 1ට 2ට 1ක් වෙනවා. මොකද capital T තියෙන 1යි මේවා 2ක් වෙනවා. අන්න ඒ නිසා හරි. එනවා මේ ප්‍රකාශය හරි. ද්වයාංග මුහුම ස්වාධීන සංරචනය මගින් විස්තර කළ හැක. ඔව් ඒකට තමයි ස්වාධීන සංරචන නියමය විස්තර කළේ. ද්වයාංග පරීක්ෂා මුහුමකින් 9ට 3ට 1 ලබාගත හැක. ඒක කිසිම විදියකින් අපිට කරන්න බැරි දෙයක්. උදාහරණයක් විදිහට මෙහෙම බැලුවොත් අපි උස්ස කියන ලක්ෂණයට අදාළවත් ඒ වගේම පාට අවගම් මුහුමක් හරි බීජ වල වර්ණය හරි මොකක් හරි. ඒතර මෙන්න තියෙනවා ද්වයාංග මුහුමක් කරන්න අවශ්‍ය වෙන කෙනා. ඒක ද්වයාංග පරීක්ෂා මුහුමක් කියලා කියන්නේ මෙයාව පරීක්ෂා කරනවා කවුරුත් එක්කද මේ දෙකටම ලක්ෂණ දෙකටම නිදින සමයෝගී කෙනෙක් එක්ක. කියන ඕගොල්ලන්ට පැහැදිලි වෙනවා මෙතනින් ජන්මානු වර්ග මෙයාගෙන් හැදෙනවා 4ක් capital T capital Y capital T simple y simple T capital Y සහ simple T simple y කියලා මෙයාගෙන් එක ජන්මානු වර්ගය හැදෙන්නේ. එනවා මේ අතර මුහුම් කරපුවාම ලැබෙන අනුපාතය වෙන්නේ 1ට 1යි. මේට වඩා සංකලන වෙන විදිහක් නෑ. මේක තමයි උපරිම සංකලන වෙන ආකාරය. මෙතනින් කොච්චර වුණත් එන්නේ එක ජන්මාන වර්ගයයි. ඒ නිසා 9ට 3ට 3ට එකක් ලබා ගන්න බෑ පරීක්ෂා මොහොමක් කරලා. ඒකට මෙයාගේ අතර ද්වයාංග මොහොමක් කළොත් පුළුවන්. යන උත්තරය වෙන්නේ 5:31ට. ඊළඟ එකත් කෙලින්ම ඔයගලන්ට හිතලා උත්තරේ ගන්න පුළුවන් එකක්. ප්‍රමුඛ අභ්‍යවනයේදී උදාහරණයක් විදිහට කුකුලන්ගේ
පිහාටුවල වර්ණය තීරණය කිරීමට අදාළව I කියන ජානයේ සමයුග්මක නිලියන අවස්ථාවේදී තමයි වර්ණයක් පෙන්වන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි වර්ණය ඇති කරන එක ප්‍රමුඛ එකක් හරි තියෙන්නත් ඕනේ. දෙවෙනි ප්‍රකාශයේ මොකද වෙලා තියෙන්නේ? බලපාන ජානයේ නිලියන සමයෝගී වුණාට C ජානයේ වර්ණය පෙන්වන්න අදාළ එකක්වත් නැති නිසා. උත්තර වෙන්නේ 32ට 3. ඊළඟට 33ට ප්‍රවේණිකව සමාන ඒකකයන් අතර අභිජනනය කිරීම හැඳින්විය හැක්කේ කෙලින්ම උත්තරේ අන්තරාභිජනනයයි ශාක හා සත්ව අභිජනනයට අදාළව කොටසෙන් මේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ගොඩාක් ලේසියි. දැන් අභිජනනය කියලා ලොකු පාර්ට් එකක් තිබ්බට ඉතාලම සරලව ඔයගලන්ට පුළුවන් මේකෙන් උත්තරේ ගන්න ටිකක් හරි බලාගත්තා. හරි 34 ඥාන සැකස්ම ජීවීන් තුළ ඥාන සැකස්ම පිළිබඳ වැරදි වෙන්නේ මොකද්ද කියලා අහනවා. ඒක 7 වෙනි පාඩමට අදාළ ප්‍රශ්නයක්. ඥාන වර්ණ දෙක මත විභින්න ඒකක ලෙස පවතිනවා. ඒක හරි. වෙන වෙනම ඒකක විදිහට තියෙනවා. ශූන්‍යස්තික DNA හි අන්තර්ජාන නොවන කොටස් සියල්ල ප්‍රෝටීන සඳහා හේතු සපයයි. කොහොම ඒක බලා ගන්න. මම අඳිනවා ශූන්‍යස්තිකයන්ගේ DNA දාමයක් කියලා ඔයගොල්ලෝ හිතන්න මේක. මේකේ මම අඳිනවා ඥාන. ඔන්න තියෙනවා ඥාන. මේක gene 1 කියලා මම ලකුණු කරනවා. මේක gene 2 ඥානය 2. ඒත් මේක තමයි අන්තර්ජානය. අන්තර්ජාන මෙන්න මේක. ඒත් මේකෙන් කියන්නේ මේ gene 1 වල තියෙන හැම අන්තර්ජාන නොවන කොටස් මේ කියන්නේ මේ වගේ කොටස් වල හැම දිගටම ප්‍රෝටීන සඳහා හේතු සපයනවා කියලා නෑ. ඒක වැරදි. ඒකට හේතුව මේ වෙයි ආයෙ තියෙනවා ඉන්ට්‍රෝන සහ එක්සෝන. ඉන්ට්‍රෝන කියන්නේ මේ හේතු සපයන්නේ නෑ ඒවා. ඒ නිසා මේ ප්‍රකාශය වැරදි. උත්තරේ ඒකට 2 34. අනිත් හරිය ඔපෙරෝන කියන්නේ ප්‍රාග්නොස්ටිකයේ සමූහ ලෙස තිජාන ප්‍රතිලේඛයේ සැකසීමට ලක් වී mRNA හැදෙනවා. අන්තර්ජාන වල පැහැදිලි කෘත්‍යයක් නැහැ මේක. TI ප්ලාස්මිඩයක් මතක් කරගන්න ඇග්‍රොබැක්ටීරියම්ගේ TI ප්ලාස්මිඩේ tDNA මායිමට අයත් නොවන්නේ එහෙමත් ප්‍රශ්නයක් එන්න පුළුවන්. රූප සටහනක් විතරයි ඕගලන්ට තියෙන්නේ. එහෙනම් ඒකත් ගැන අවධානය හොඳට යොමු කරගන්න. ඒකේ නැත්තේ ඇග්‍රොබැක්ටීරියම් සඳහා ප්‍රතිවලිත ආරම්භය. ඒක තියෙන්නේ tDNA රීජියන් එකට වෙනම. ප්ලාස්මිඩයට අන්තර්ගතයි. හැබැයි වෙනමයි තියෙන්නේ tDNA එකේ නෙමෙයි. හරි. ඔයගොල්ලෝ මෙහෙම එකක් තියෙන පොතේ. ඒකේ මෙහෙම tDNA මායිම කියලා ලකුණු කරලා තියෙනවා. ඒකේ එක එක ඒවා තියෙනවා. දැන් තැනට මේ ඇග්‍රොබැක්ටීරියම් සහ ප්‍රතිවලිත ආරම්භය තියෙන්නේ මෙන්න මේ වගේ තැනක. එන උත්තරේ 35ට 1. සෞම්‍ය කලාපික පලාල්පත්‍ර වනාන්තර බියෝමය පිළිබඳ අසත්‍ය. පළවෙනි එක තියෙනවා විශාලතම බියෝමය. පෘථිවියේ විශාලතම බියෝමය නෑ. ඒ වගේ කරුණක් මේ වගේ එකකට එනවා. එතකොට ලේසියෙන් උත්තරේ ගන්න පුළුවන්. විශාලතම බියෝමය මොකද්ද? උතුරු කේතුදර වනාන්තර. යනවා 36ට 1. පත්නශීල ශාක ප්‍රමුඛයි වර්ෂාපතනය හරි ශිෂ්‍ය තරණය කරන ජීවීන් ඉන්නවා. ගිම්හානයේ උණුසුම් හා ආර්ද්‍ර. 37 දේශගුණික විපර්යාස වල බලපෑමක් නොවන්නේ ඒකත් අනිත් ඔක්කොම ටික බලපෑම් වෙනවා. අම්ල වැසි ඇතිවීම දේශගුණික විපර්යාස වල ලොකු බලපෑමක් කියලා කියන්න බැහැ. පරිසරය හානි වීමක් තමයි පරිසර හානියක්. නමුත් ඒක දේශගුණික විපර්යාස වලින් නෙමෙයි. ඒක එන්නේ වෙන හේතු නිසා. 38 රසායනිකව ජීවන වර්ණය කරනු ලබන්නේ රසායනික ද්‍රව්‍ය මගින් ජීවන වර්ණය කරන්න ලබන්නේ මොකද? මෙතනින් රෝහල් වල ඇඳන් මෙට්ට 5. 39 ඔන්න තියෙනවා ප්‍රශ්නයක්. අර සුද්ධජීව විද්‍යාවේදී ජීවීන් හා ඇති කරන රෝග වලට අදාළව වගුවක් තියෙනවා. ඒ වගුවේ තියෙන ප්‍රශ්නයක් මේක. ස්ට්‍රෙප්ටොකොකස් පයෝජීන්ස් මගින් ඇති කරන රෝගයේ රූමටික උණු. 7. ඊට පස්සේ ඔන්න තියෙනවා 40 10 වෙනි පාඩමෙන් තමයි මේ ප්‍රශ්නේ දාලා තියෙන්නේ. බරවා රෝගයේ සම්ප්‍රේෂණයට බලපාන කරුණක් නොවන්නේ. ඒකේ කෙලින්ම ඔය ලිස්ට් එකක් දීලා තියෙනවා. ඒකේ නොවන අදාළ නොවන කාරණේ තමයි 3 මිනිසුන්ගේ ප්‍රතිශක්තිය. ඊට පස්සේ ABCD ප්‍රශ්න වලට යමු අපි. සෛල වල න්‍යෂ්ටිය. ඒ ගැන අහන්නේ හරි එක අහන්නේ. හරි ඒවා කීපයක් තියෙන්න පුළුවන්. හැම විටම වර්ණ දෙක දරයි නැහැ. ඒ ක්‍රොමැටින් එක ගොඩක් වෙලාවට තියෙන්නේ. සියලුම RNA ආකාර සංශ්ලේෂණය කරයි. ඒක හරි. tRNA සංශ්ලේෂණය කරනවා. rRNA mRNA ඔක්කොම න්‍යෂ්ටිය තුල තමයි සිද්ධ වෙන්නේ. සජිද්‍රයි ද්විත්ව පටලයක් දරයි. ඔව්. රයිබෝසෝම් සංශ්ලේෂණය හරි. ප්‍රෝටීන සංශ්ලේෂණය කරන්නේ නැහැ. ඒක රයිබෝසෝමයට අදාළ කාර්යයක්. ඒ අනුව B D C උත්තරේ 5 B C D.
42 සිස් අසන්තෘප්ත මේද මේදය ගත්තාම මේදය අපිට බෙදන්න පුළුවන් සංතෘප්ත අසන්තෘප්ත කියලා අසන්තෘප්ත එක්කෙනානේ ආයෙ බෙදන්නේ සිස් ට්‍රාන්ස් කියලා එයානවා ඒ ගැනයි අහන්නේ එයා එස්ටර් බන්ධන දරයි ඒක පොදු කාරණාවක් මේක හරි ද්විත්ව බන්ධන සහිත හයිඩ්‍රෝකාබන් දරයි ඔව් අසන්තෘප්ත නම් ද්විත්ව බන්ධන දරනවා ඒකත් හරි ශරීරයට අහිත කරයි නෑ ශරීරයට අහිත කරයි කියලා කියන ට්‍රාන්ස් අසන්තෘප්ත මේද ඒක වැරදි ට්‍රයි ඒසයිල් ග්ලිසරෝල් වර්ග වේ ඒක හරි පොදුවේ මේද වලට අදාළ දේවල් කාම රුෂ්ණත්වයේදී ඝන ලෙස පවතී එහෙම ඝන ලෙස තියෙන සංතෘප්තේව අසන්තෘප්තේව ද්‍රව යනවා ඒකත් වැරදි උත්තරේ A B B 1 43 සෙලියුලෝස් දරන සෛල බිත්ති තියෙන්නේ ඩයටම්ට සෙලියුලෝස් දරන සෛල බිත්ති ඇත්තේ ඩයටම්ට තියෙනවා ආයේ සාගසම්ට තියෙනවා යුග්ලිනාට සෛල බිත්ති නැහැ මියොකෝට තියෙන කයිටින් තියෙන සෛල බිත්ති පැරමීසියම්ටත් සෛල බිත්ති නැහැ උත්තරේ 3 44 අජීවී සෛල පටක අජීවී සෛල පමණක් තියෙන්නේ මෙතනින් අරටුව සහ වල්කය කියන කොටස් දෙකේ. ඒ කියන්නේ CD උත්තරේ වෙන්නේ 4. ඒවට මේ අකුරු ඕනේ නැහැ. කෙලින්ම ඔයගොල්ලෝ උත්තරේ දන්නවා මොකද්ද කියලා. 5 આવොත් තමයි කොයි සංකලනයද කියලා අඳුරගන්න බැහැ. පොගනාටුම්ගේ ජීවන චක්‍රය මතක් කරගන්න ඒකේ දක්නට නොහැක්කේ. ප්‍රමුඛ බීජාණු තියෙනවද? නැහැ. ප්‍රමුඛ නැහැ. ප්‍රමුඛ වෙන්නේ ජන්මාණු ශාකය. එහෙනම් ඒක අපිට උත්තරයට ගන්න පුළුවන්. විෂම රූපී පරම්පරා ප්‍රත්‍යවර්තනය ඕනෑම ජීවන චක්‍රයක අපි අධ්‍යයනය කරන ශාකවල තියෙනවා. ඊළඟ විෂම බීජාණුකතාව දකින්න හම්බෙන්නේ නැහැ. එයා සමබීජාණුකයි. ඒක ගෘහී ජන්මාණු ශාක. ඒක දකින්න හම්බෙන්නේ නැහැ. ජන්මාණු ශාකයේ ද්විගෘහී නිසා. සංසේචනය මත ජලය මත රඳා පැවතීම අපිට දකින්න පුළුවන්. අනෝ දැකිය නොහැක්කේ කියන්නේ ACD 2. A+ ඒ පොසිටිව් කියන රුධිර ගණයේ තියෙන පුද්ගලයෙක්ගේ බලන්න මොනවද හරි කියලා රුධිරයේ AB පොසිටිව් පුද්ගලයෙකුට නිරුපද්‍රිතව ලබා දිය හැක. ඔව් ඒක හරි. රුධිරයේ ප්‍රති RH ප්‍රතිදේහ නොමැත. ඕනේ. ප්‍රති RH ප්‍රතිදේහ නැහැ. ඒ කියන්නේ මේ පොසිටිව්නේ. RH සාධකයේ තියෙනවා. ඒක තියෙන කෙනෙක්ගේ ප්‍රතිදේහයක් තිබුණොත් ඒව මගින් මේ RH සාධකය විනාශ කරනවා. ඒ හින්දා ඒක ප්‍රතිදේහ නොමැත කියන එක හරි. රක්තාණු වල B ප්‍රතිදේහ ඇත නෑ B ප්‍රතිදේහ ඇත කියන එක හරි නමුත් රක්තාණු වල තියෙනවා කියන එකයි වැරදි. ඒවා තියෙන රුධිර ප්ලාස්මේ. රක්තාණු වල රීසස් සාධකය නොපවතී වැරදි. රුධිරේ A පොසිටිව් හෝ නෙගටිව් වලට නිරුපද්‍රිතව දෙන්න පුළුවන්. එහෙම නෙගටිව් වලට දෙන්න බෑ. ඒ අනුව උත්තරේ වෙන්නේ AB උත්තරේ 3. 47 මැණික් කටු සංදියේහි චලන ඒක ඔයගොල්ලෝ දැනුම පාඩම් කරලා තියෙන්න ඕනේ AB ඒ කියන්නේ අභිනයනය හා අපනයනය උත්තරේ ඒකටත් 3. DNA ප්‍රතිවලිතයේදී එන්සයිම් කෘත්‍ය නොගැලපෙන්නේ. මෙතන නොගැලපෙනවා එකයි තියෙන්නේ. හරි. ට්‍රොපෝයිසෝමරේස් වල කාර්යභාරය තමයි ඉදිරියෙන් දාමය ලියහදී ඉදිරියෙන් තියෙන දාමය ආතතියට ලක්වීම වැළැක්වීම. මේකේ තියෙන්නේ නිරාවරණ වූ දාමය අලි උගලණය වැළැක්වීම කියලා ඒක වැරදි. අනිත් ටික ඔක්කොම හරි. යන උත්තරේ 5 C පමණයි. අවස්ථා 49ක ශ්‍රී ලංකාවේ අභ්‍යන්තර මිරිදිය තෙත්බීම් අනිත් ඔක්කොම වෙරළ බඩ තෙත්බීම් මෙහෙමනේ කඩොලාන කලපු කියන්නේ. පතන කියන එක තෙත්බීමක් කියලා ගන්න නැහැ. යන උත්තරේ වෙන්නේ CD විල්ලු සහ ගොහොරු. 4. අවසාන ප්‍රශ්නේ 50 වෙනි එක වීදුරු උපකරණයක් ජීවාණුවරණයට යොදාගත ක්‍රමවේද AC. තෙත්තාප සහ උණුසුම වායු ජීවාණුවරණය තමයි ප්‍රධාන වශයෙන් ගන්නෙ. 5 වෙනි එක උත්තරේ වෙන්නේ එතකොට AC. ඔන්න MCQ ටික එහෙනම් බලාගන්න මේ ටිකේ ඔයගොල්ලන්ගේ කීයක් 50න් හරිද කියලා මොනවාරි ගැටලු තියෙනවා නම් මට කතා කරලා හරි අහන්න මොනවාරි තව පැහැදිලි කරන්න දෙයක් තියෙනවා නම් එහෙනම් මේ පේපර් එකේම සෙකන්ඩ් පාර්ට් එකෙන් අපි ඊළඟට හම්බ වෙනකන් හැමෝටම ආයුබෝවන්